සුබදවසක් යාළුවනේ. අද වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ඉන්නේ Eclipse කියන ඇප්ලිකේෂන් එක ගැන. මේක යූස් කරන්නේ Java වලට. ඉතින් Google එකේ Eclipse කියලා ටයිප් කරලා Eclipse download Eclipse කියලා සර්ච් කරාම ඔයාලට මේ විදිහට සජෙෂන්ස් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඒවායි මම තෝරගන්නවා මුලින්ම සජෙස්ට් කරලා තියෙන Eclipse IDE කියන්නේ. ඒක සාමාන්‍යයෙන් පිළි අරගෙන තියෙන හොඳ ස්පොන්සර් කෙනෙක් මේ අපිට ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ Eclipse කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඩවුන්ලෝඩ් කියලා ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට ඩවුන්ලෝඩ් කරගන්න ඕන එක ස්ක්‍රීන් එකේ එන්න. ඉතින් මේකෙන් මේ අපේ ලැප් එකට හෝ ඩෙස්ක්ටොප් කම්පියුටර් එකට මේ පැකේජ් එක අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඩවුන්ලෝඩ් කියලා දුන්නට පස්සේ ආපහු වින්ඩෝ එකට යනවා. මේ වින්ඩෝ එකේ මේ පේන ආපහු ඩවුන්ලෝඩ් කියන බටන් එක සිලෙක්ට් කරාන් පස්සේ ඒක ක්ලික් කරාම ඔයාලට පේනවා ටිකක් වෙලා පේජ් එක ලෝඩ් වෙලා වම් පැත්තේ යටම කොනේ Eclipse කියන ෆයිල් එකක් Eclipse inst JREWI කියලා exe ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේ ඉන්ස්ටෝල් කරන්න ඕන වෙන ෆයිල් එක තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. ඉතින් තප්පර කිහිපයකින් ඩවුන්ලෝඩ් වුණා. ඉතින් ඊට පස්සේ මොනවා හරි ස්කෑන් ප්‍රොසෙස් එකක් තියෙනවා ඔයාලගේ කම්පියුටර් වල ඒක වෙලා ඊට පස්සේ අපිට මේ විදිහට ඉන්ස්ටෝල් එක ඔන් කරගන්න පුළුවන්. මේ ඕපන් කරගනිද්දී අපිට ඩවුන්ලෝඩ් වුණු ෆයිල් එක උඩ ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් සුපුරුදු පරිදි ඩවුන්ලෝඩ් වලට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය වෙන ෆයිල් එක සිලෙක්ට් කරලා ඉන්ස්ටෝල් එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේ ස්ක්‍රීන් එකේ පෙන්නන විදිහට ස්ටෙප් බයි ඔයාලා තියෙන දේවල් සිලෙක්ට් කරගෙන යන්නයි තියෙන්නේ. ඉතින් මෙතෙන්දී අහනවා ඇක්සෙප්ට් වෙනවද කියලා ඇක්සෙප්ට් කරන්න ඕනේ යාළගේ දීලා තියෙන ඇග්‍රීමන්ට් එකත් එක්ක. ඉතින් ඒක ඇක්සෙප්ට් now කියලා දුන්නාට පස්සේ ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ ඉන්ස්ටෝල් වෙන්න පටන් ගත්තට පස්සේ එයාලා කියලා තියෙනවා නියම් කිසි කාලයක් යනවා කියලා. ඉතින් පොඩි වෙලාවක් විනාඩි 5ක් වගේ මම ඉන්ස්ටෝල් කරපු වෙලාවේ මේක ඉන්ස්ටෝල් වෙන්න ගියා. ඉතින් ඔයාලට මැදින් ඒක ස්ටොප් කරන්න ඕන නම් හරි මොකක් හරි ප්‍රශ්නයක් වගේ ආවොත් කැන්සල් කරන්න පුළුවන්. හැබැයි මම සජෙස්ට් කරන්නේ නැහැ මේ ඉන්ස්ටෝල් කරද්දි කැන්සල් කරන එක නම්. ඉතින් ඉන්ස්ටෝල් වෙලා ඉවරනට පස්සේ මෙන්න මේ විදිහට ලොන්ච් කියලා එනවා. ඉතින් අපි ඒක උඩ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි Eclipse launch වෙනවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සෙත් අපිට වෙනම launch කරගන්න පුළුවන්. ඉතින් Eclipse launch වෙන්න මේ විදිහට boarding start කියන process එකක් ගිහිල්ලා මේ විදිහට ඔයාලගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් එහාට මේක වැඩ කරන්නේ කොහොමද? මේකේ කෝඩ් එකක් ටයිප් කරන්නේ කොහොමද? මේ වගේ දේවල් ඔයගලන්ට මම ඉදිරියේදී අරගෙන බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව ඔයගලන්ට self study කරන්න පුළුවන්. මේ විදිහට යාළුවම සජෙස්ට් කරනවා page එකේ මොන වගේ එකක්ද මේ Eclipse කියන්නේ සහ what can do ඒ වගේ දේවල් guide links ඔයාලට ඉන්ටර්නෙට් එකනොත් හොයාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක Eclipse ගැන idea එකක් ගන්න උදව් වෙයි කියලා.